ලංකාවේ මහ බැංකුවෙන් සල්ලි අච්චු ගහනකොට අපේ සල්ලි වල වටිනාකම අඩු වෙනවා. ඒත් අච්චු ගහන්න බැරිම සල්ලි ජාතියක් තියෙනවා. ඒ තමයි ක්‍රිප්ටෝ. හයි ගයිස්, සිඟී ක්‍රිප්ටෝ SL මගේ චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. මම සිඟී. අද අපි කතා කරමු ක්‍රිප්ටෝ කියන්නේ මොනවද කියලා. ඇත්තටම ක්‍රිප්ටෝ කියන්නේ බැංකුවක් නැති, අච්චු ගහන්නත් බැරි, ඉන්ටර්නෙට් එකේ විතරක් තියෙන ඩිජිටල් සල්ලි වර්ගයක්. සරලව කියනවා නම් හොරකම් කරන්න බැරි, කාටවත් කන්ට්‍රෝල් කරන්නත් බැරි, ඔයාටම විතරක් අයිති සල්ලි. ක්‍රිප්ටෝ කියන සල්ලි ජාතියේ පළවෙනිම කොයින් එක තමයි බිට්කොයින් එක. බිට්කොයින් එක හැදුවේ 2009 වර්ෂයේදී. ලංකාවේ රුපියල් ඇමරිකාවේ ඩොලර් වගේ. ක්‍රිප්ටෝ ලෝකේ රජ්ජුරුවෝ තමයි බිට්කොයින් කියන්නේ. ඉතින් ක්‍රිප්ටෝ ඉගෙන ගන්න හොඳම එක්සැම්පල් එක තමා බිට්කොයින් කියන්නේ. ඒ වගේම තමා ක්‍රිප්ටෝ කොයින්ස් ඔක්කොම වැඩ කරන්නේ බ්ලොක් චේන් කියන තාක්ෂණයෙන්. බ්ලොක් චේන් කියන්නේ හරියට විනිවිද පේන ගිණුම් පොතක් වගේ. හැම ගනුදෙනුවක්ම ඒකේ ලියවෙනවා. කාටවත් ඒක මකන්න බෑ. ඇයි අපිට ක්‍රිප්ටෝ වටින්නේ? අංක 1 බැංකුවක් ඕන වෙන්නේ නෑ. ඔයාමයි ඔයාගේ බැංකුව. අංක 2 රටේ සීමා නෑ. ලෝකේ ඕනම තැනකට තප්පර ගානකින් යවන්න පුළුවන්. අංක 3 අච්චු ගහන්න බෑ. ඒ නිසා වටිනාකම නැති වෙන්නේ නෑ. ඉතින් සිඟී ක්‍රිප්ටෝ SL එකෙන් අපි ක්‍රිප්ටෝ A to Z සරල සිංහලෙන් ඉගෙන ගමු. ඊළඟ වීඩියෝ එකෙන් බ්ලොක් චේන් කියන්නේ මොකක්ද කියලා තව ගැඹුරට කතා කරමු. වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ක්‍රිප්ටෝ ගැන තව මොනවද දැනගන්න ඕනි කියලා කමෙන්ට් කරන්න. එහෙනම් ආයෙත් හමු වෙමු.